Hi Kids World Toys. අද අරන් ආව අපේ ළඟ තියෙන රීචාර්ජබල් ජීප්ස් කලෙක්ෂන් එක. මේක තියෙනවා මේ පොලිස් ජීප් එක. මේක 40000ක් වෙන්නේ කිලෝ 45ක් දාන්න පුළුවන් මෝටර්ස් පහ තියෙන මොඩල් එක. මේකේ සුදු පාටයි කළු පාටයි කලර්ස් දෙකෙන්ම ගන්න පුළුවන්. මේ වගේ මියුසිකුත් තියෙනවා. පොලිස් සයිරන් එකක් තියෙනවා. ආපහු තියෙනවා මේක 38000 මොඩල් එක. ඒකත් කිලෝ 45. ඒකත් සේම් කැපැසිටි එන්නේ. මේකේ ලයිට්ස් පොඩ්ඩක් අඩුයි අර පොලිස් මොඩල් එකට වඩා. ඒකෙත් කිලෝ 45 මෝටර්ස් පහ USB player ඔක්කොම තියෙනවා. රිමෝට් එකක් තියෙනවා මේ හැම එකටම. ඒකේ තියෙනවා බ්ලූ කලර් එකයි වයිට් කලර් එකයි දැන්ට ස්ටොක් තියෙනවා ගන්න පුළුවන්. ආපහු තියෙනවා අපේ ළඟ තියෙන 57000 මොඩල් එක අපේ වැඩියෙන් සෙල් වෙන මොඩල් එක කිලෝ 60 ජීප් එක. මේකේ කහ පාටයි රතු පාටයි නිල් පාටක් තියෙනවා. නිල් පාට දැන් සෙට් කරලා නෑ. නිල් පාටත් ස්ටොක් තියෙනවා. කලර්ස් තුනෙන්ම ගන්න පුළුවන්. මල්ටි ෆන්ක්ෂන් රිමෝට් එකක් එන්නේ මේ වගේ ෆීචර්ස් තියෙනවා. මියුසික් චේන්ජ් කරන්න ඔක්කොම ටික මේ රිමෝට් එකෙන්ම කරන්න පුළුවන්. ඒකේ බ්‍රේක් පිටිපස්සේ ලයිට් උත් එනවා මේකෙත් මේ මොඩල් එකේ. Play model. ආපහු තියෙනවා කිලෝ 50 මොඩල් එක. මේකෙත් බොඩි එකෙත් ලයිට් එනවා, පිටිපස්සේ ලයිට්ස් තියෙනවා. ඒකේ USB player ඔක්කොම ටික තියෙනවා. Bluetooth function ඔක්කොම තියෙනවා. පොඩි දෙන්නෙක් වුණත් වාඩිලා යන්න කැපැසිටි තියෙනවා ඒකත්. මේක රුපියල් 41000යි වෙන්නේ. අපෝ ප්‍රයිස් අඩු මොඩල් එක තියෙනවා මේක 23000යි මෝටර්ස් තුනේ මොඩල් එක කිලෝ 25. මේකෙත් USB player ඒ ෆන්ක්ෂන් ඔක්කොම ටික තියෙනවා. ස්විම් මොඩ් එකේ රිමෝට් එක ඔක්කොම ටික එනවා. මේකේ සාමාන්‍ය පොඩි එක්කෙනෙක්ට වගේ තමයි යන්න පුළුවන්. අවුරුදු 5 වගේ වෙනකන් යූස් කරන්න පුළුවන්. ඒකේ කලර් වෙනවා රෙඩ් කලර් එකක් එනවා ඒකෙම. තව බ්ලූ කලර් එකක් තියෙනවා. බ්ලූ කලර් නම් දැන්ට ස්ටොක් ඉවරලා තියෙන්නේ. මේක 27000 මොඩල් එක. මේකෙත් මෝටර්ස් පහ එන්නේ. ඒකේ දැන්ට පින්ක් කලර් තමයි අපි ළඟ ස්ටොක් තියෙන්නේ. ඔයගොල්ලන් ගන්න පුළුවන් අපේ මහරගම ෂොප් එකේ තමයි ඒක නම් ස්ටොක් තියෙන්නේ. ආපහු තියෙනවා කිලෝ 70 මොඩල් එක. මේක සාමාන්‍ය පොඩි දෙන්නෙක්ට යන්න පුළුවන්. ස්ටියරින් වීල් එකක් තියෙන්නේ. සයිඩ් එකට තමයි ස්ටියරින් වීල් එකක් තියෙන්නේ. සයිස් එක ලොකුවටම තියෙන මොඩල් එක. මේක රුපියල් 64000ක් වෙන්නේ. මේකේ රතු පාට තමයි ස්ටොක් තියෙන්නේ. රතු පාටින් ගන්න පුළුවන්. මේ ජීප් එකේ ඩිජිටල් ඩිස්ප්ලේ එකකුත් එනවා. ඒකෙන් ඔයාලා සින්දුවෙන් ප්ලේ කරන ඒවා ෆෝවර්ඩ් බැක්වර්ඩ් මේකෙන්ම ඔක්කොම කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේ මොඩල් එකේ ස්ටියරින් වීල් එකක් තියෙන්නේ සයිඩ් එකට එන්නේ. ඒ කියන්නේ පොඩි දෙන්නෙක්ට හොඳට වාඩි වෙලා යන්න පුළුවන් ස්පේස් එක තියෙනවා, ගොඩාක් ස්පේස් එක තියෙනවා. ඒකයි මේකේ රිමෝට් එකත් එන්නේ මල්ටි ෆන්ක්ෂන් රිමෝට් එක එන්නේ අපේ අර 57000 ජීප් එකේ වගේම මේකෙත් මල්ටි ෆන්ක්ෂන් රිමෝට් එක තමයි මේ මොඩල් එකටත් එන්නේ. ආපහු තියෙනවා 12000 මොඩල් එක. මේක අවුරුදු 5 වගේ පදින්න පුළුවන් සිංගල් මෝටර් එකක් එන්නේ. ඒ කිලෝ 20ක් වගේ පොඩි කට්ටිය දාන්න පුළුවන්. ඒකත් එක්ක කකුලේ පාගලා තමයි යන්නේ ඉස්සරහට පස්සට දාලා. ඒකේ කලර්ස් දෙකක් තියෙනවා, රෙඩ් කලර් එකයි බ්ලූ කලර් එකයි. කලර්ස් දෙකෙන්ම ගන්න පුළුවන්. ඔයාලට අපේ ෂොප් තියෙන මහරගම පිළියන්දල ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්, ඩෙලිවර් කරගන්නත් පුළුවන්. ඩෙලිවර් කරගන්න නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න 078 93 81 96. නැත්නම් ෂොප් එකට ඇවිල්ලා ගන්න නම් අපේ Google Map එකේ පෙන්වන ලොකේෂන් දෙකම Kids World Toys Maharagama, Kids World Toys Piliyandala shop දෙකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. මේ වගේ අලුත් අයිටම් ගැන දැනගන්න Kids World Toys අපිව ෆලෝ කරලා තියාගන්න.